ඔන්න මචං වීඩියෝ කරනවා. කියන්න දැන් උඹට කියන්න තියෙන දේවල් මොනවද කියන්න තියෙන්නේ? ඈ? සෙනුකේ මොකක් කිව්වා? අඩෝ අඩෝ සෙනුක එහෙම අපිට කරපු එක. ඔයාට මොකද කියන්න ඔයාට මොකද කියන්නේ? ඔයා කියන්න මේකට 700ක් ගන්න එක පාඩුවේ නේද? පාඩුවේ නේද? නේ? නේ ඔව් හරි නෑ හරි උඹ ගියාම් බං. උඹ ගියා 700ට පාඩුවේ නේද? මචං 700ට මේක පාඩුවේ නේද? නේ? ඔව් කියලා කියන්නේ බං අර සද්දෙන් කිව්වොත් මචං මුට කන්න නැති වෙනවනේ බං පින්බත් එක. නේ ඔළුව වනන් ඔළුව වනන් 700ට මේක පාඩුවේ නේද? අඩෝ පාඩුවේ එළ කිරියා. උඹ නම් එළම ඩයල් එකක් ඈ. ඊළඟ පාර එද්දි ලොකුවටම කන්න මොන හරි ගෙනල්ලා බිස්කට් එකක් ගෙනල්ලා දෙනවා. බිස්කට් එකක් ගෙනත් දෙනවා. අඩෝ මොනවද කියනවා බ. ඔයත් මූ වගේ කතා කරන්න පුරුදු වෙන්න. තේරුණාද? තේරුණාද? අඩෝ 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 හෙන සොෆ්ට් බං. ඔව් බං. ගේනත් දෙන්න තිබ්බේ මොනවා හරි ඈ. සෝරි. හායි සුද්දා. අර 700 ඩිසපොයින්ටඩ් වෙලා ඉන්නේ ඒකෙ හින්දා අපිට දුකයි. කන්න මොකුත් උඹලා දෙන්න තමයි අපේ දුක පොඩ්ඩක් හරි නැති කරේ. ආදරේ ෆන් එකක් දුන්න එකම ෆන් එකක් දුන්න එකම කුරුල්ලා. බයි. බයි. අපි යන්නද? බයි. ඊ අඩෝ. අඩෝ. බයි බයි. බයි බයි අඩෝ. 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 ආදරෙයි ඈ. මුව ගෙදර යන්න ඉඳලා මට. ආදරෙයි ඈ. බයි. එළ කොල්ලේ. බයි.